Hello everyone. දැන් අපේ WhatsApp group එක keshatransplant family එකේ අපේ client කෙනෙක් ෆොටෝ එකක් දාලා තිබ්බා එයාගේ කෙස් වර්ධනය සම්බන්ධව. දැන් මාස 5ක් වෙනවා කෙස් හිටවලා. ඒකේ හොඳ වර්ධනයක් තියෙනවා ඇත්තෙන්ම. අපි හැබැයි සාමාන්‍යයෙන් කියන්නේ මාස 3ේදී කෙස් ටික හැල්ලා ආයෙත් මාස 3ේදී තමයි වර්ධනයක් පටන් ගන්න කියලා. එතකොට මාස 5 වෙනකොට ලොකු වර්ධනයක් බලාපොරොත්තු වෙන්න බෑ. අපි මාස 6 වෙනකොට 60%ක් වගේ වර්ධනයක් තමයි සාමාන්‍යයෙන් තියෙන්නේ. හැබැයි ඉතින් ඒ විදිහටම සමහර අයට මේ විදිහටත් හොඳටම ලොකු වර්ධනයක් එනවා. ඉතින් අර කාටත් එක විදිහකට වැවෙනවා කියලා කියන්න බෑ. නමුත් අපි දන්නවා කාලෙත් එක්ක. ඒ කියන්නේ සාමාන්‍ය මාස 18ක් ගියාම කාගෙත් හොඳට කෙස් ඇවිල්ලා. ඒ කියන්නේ මාස 18ක් සම්පූර්ණකොට කාගෙත් හොඳටම ඝනකමට කෙස් ටික ඇවිල්ලා. අර හොඳ ලස්සන පෙනුමක් එන්නේ කවද්ද කියලා ඒ අතරතුර කාලේ කියන්න අමාරුයි. සමහර අයගේ මාස 12යිදී සමහර අයගේ මාස 8 වෙනකොටත් ඇත්තටම ඉතාලංකාරව ඝනකමට කෙස් වැවිලා. ඉතින් මොකද අපි එක්කෙනෙක්නා වෙනස් අපේ උසවල් වෙනස් අපේ ප්‍රමාණ වෙනස් අපි හැමේ වර්ණය වෙනස් ඉතින් මේ විදිහටම අපේ වෙනස්කම් හුඟක් තියෙනවා. ඉතින් මේ විදිහටම තමයි මේ කෙස් වැවෙන එකත් එක්කෙනෙක්නා අතර වෙනස්කම් තියෙනවා. නමුත් කාගෙත් පොදුවේ ලස්සනට වැවෙනවා කාලේ දුන්නාම. කෙස් යනවා නම් අන්න ඒක වෙන දෙයක්. ඒකට බෙහෙත් තියෙනවා විශේෂයෙන් ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය 0.25 එක තමයි ලෝකේ තියෙන හොඳම බෙහෙත. ඒක අපි ගාව තියෙනවා. ඒක ඇවිල්ලා නොමිලේ කරගන්න පුළුවන් අපේ ක්ලයන්ට්ස්ලට. අපේ ක්ලයන්ට්ස් නොවන අයට රුපියල් 500ට කරගන්න පුළුවන්. නැත්නම් පිටරටින් ගෙන්න ගන්න පුළුවන්. පිටරටින් ගෙන්නනවා රුපියල් 50000ක් විතර යනවා මාසෙට. ඒ බෙහෙත හරි මිලයි. මොකද ඒක හුඟක් සාර්ථක බෙහෙතක්. ෆිනෙස්ට්‍රයිඩ් 0.25. ඉතින් කෙස් සම්බන්ධව තව උපදේශ ඕන නම් අමතන්න 070 699 65 660 හෝ 074 360 0671. මේ හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි kesha transplant